ආහාර විජලනය සමඟ වැඩි මුදලක් උපයා ගැනීමට ඔබ කැමතිද? ඔයා දන්නවද මම දැන් මේ අන්නාසි වලින් මොනවද කරන්න යන්නේ කියලා? මම අමතර මුදල් උපයන්න යනවා. මම මේ අන්නාසි පෙති විජලනය කරලා වැකියුම් කරපු බෑග් එකක දානවා. ඊට පස්සේ මම ඒවා මගේ සන්නාමයෙන් මගේ පාරිභෝගිකයන්ට විකුණනවා. මේක එච්චර ලේසි ක්‍රියාවලියක් නෙවෙයි. මුලින්ම ඔයාගේ ව්‍යාපාර ආකෘතිය හදාගන්න ඕනේ. මට ලසන්ත ඉන්ඩස්ට්‍රීස් ප්‍රයිවට් ලිමිටඩ් එකෙන් උදව් ලැබුණා. ඊට පස්සේ මම ආහාර විජලනය, ඇසුරුම්කරණය, ස්මාර්ට් අලෙවිකරණ ක්‍රම සහ මගේ ව්‍යාපාරයට අදාළ දේවල් ගොඩක් ඉගෙන ගත්තා. මුලින්ම මම ලසන්ත ඉන්ඩස්ට්‍රීස් එකෙන් රුපියල් 58,000කට මේ ස්ටේන්ලස් ස්ටීල් ඩිහයිඩ්‍රේටර් මැෂින් එක ගත්තා. මේක භාවිතයට ඉතා පහසු වන අතර විදුලි පරිභෝජනයද ඉතා අඩුව. ශ්‍රී ලංකාවේ ආහාර විජලන යන්ත්‍ර සැදීමේ වසර 5කට වැඩි අත්දැකීම් ලසන්ත ඉන්ඩස්ට්‍රීස් සතුව ඇත. ඔවුන් ඔබේ අවශ්‍යතා අනුව විජලන යන්ත්‍ර සාදයි. වැඩි විස්තර සඳහා අදම ලසන්ත ඉන්ඩස්ට්‍රීස් ප්‍රයිවට් ලිමිටඩ් අමතන්න. Hotline 071 531 8916, sales 070 436 6855. Thank you.